දන්නවද ළමයෝ? ඔයා හිතනවද මේ ජීවිතේ සුන්දරයි කියලා? අපි ඉපදුන නිසා ගොඩක් දේවල් දරා ගන්න වෙනවා. ඒ දරාගෙන යනකොට ඔයා හිතනවද අපි ලස්සන ජීවිතේ අපේ මැව්ව වගේම අසුන්දර ජීවිතෙත් අපිට එනවා. එතනදි ගොඩක් ප්‍රශ්න ඇති වෙනවා. ගොඩක් දේවල් විසඳන්න බැරුව දුක් වෙනවා. හැබැයි ඔහොම ටික කාලයක් ඒ විසඳන ප්‍රශ්නත් එක්ක ඔයා ගත කරන්නේ අමිහිරි කඳුළක. දරා ගන්න වෙනවා ගොඩක්. රිදීම්, වැටීම්, හිත් බිඳීම්, ආදරේ නැතිවීම, ඔයා ගැන කෙනෙක්ට දැනෙන්නේ නැති වෙන්න ඔයා ගොඩක් ඈතට යනවා. තනිකමේ පාළුවේ මග හරිනවා. දන්නවද? එහෙම හැම දෙයක්ම වෙලා ඔයාට සුබ කාලයක් එනවා හිතා ගන්න බැරි තරමට. ඔව්. ඉවසන මිනිස්සුන්ට, ඉවසන් ඉන්න මිනිස්සුන්ට ඒ ඉවසීමේ ශක්තිය නිසා මේ විශ්වය තුළිනුත් ඔයාගේ ජීවිතේට නැවුම් බලාපොරොත්තුවක් එනවා. ඒ ඔයාව තව ගමනක් ලස්සනට ගෙනියන්න ඔයා බලාපොරොත්තු වෙන නිසා හැම දේම ගහක කොළ වැටෙන්නසේ අතුවල ලස්සන කොළ දිය දාලා ලස්සන මල් පිපෙන කාලයක් ඔයාටම උදා වෙනවා. ඒ ඔයාටම වෙන දෙයක්..